Aibong all හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful ruffle blouse. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලට අද කියලා දෙනවා මේ ලස්සන ruffle blouse එක පහසුවෙන් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරන්නේ බුරුලක් සහිත basic block එක. ඉතින් බ්ලවුස් එකේ උස විදිහට අඟල් 20ක් 21ක් වගේ ප්‍රමාණවත් වෙනවා. ඉතින් මේ විදිහට මම මූලික පතුරම අරගෙන එක වට ඇඳ ගන්නවා. ඉතින් මෙතනදී අංශ ඩාටේ විතරයි මම මහගන්නේ. ඉන ඩාටේ ලකුණු කරන්නේ ඉනවට එක මහගන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා මේ විදිහට අංශ ඩාටය ට්‍රේස් කරගන්න. දැන් අපි ඉදිරිපස කරගැඹුර අඟල් 7ක් විදිහට ලකුණු කරගන්නවා. කරපළල අඟලකින් වැඩි කරගන්නවා. ඊට පස්සේ ඔයාලගේ මේ උරහිස ළඟින් මේ විදිහට අඟල් භාගයක් නැවත ලකුණු කරගන්නවා. ඉතින් මම මෙතනදී ඉදිරිපස කරගැඹුර අඟල් 7ක් ගත්තා. ඉතින් මූලික කරගැඹුර වෙනවා අඟල් 3ක්. ඒකට තව 4ක් එකතු කරලා තමයි මම ඉදිරිපස කරගැඹුර විදිහට 7ක් ගත්තා. ඉතින් වැඩිම ඔයාලට 8ක් වගේ යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා තීරණය කරන්න මේ රපල් කොටස කොච්චරක් දුරට ඔයාලට අවශ්‍යද. කරගැඹුර ලකුණු කරගත්තට පස්සේ අඟල් 9 සිට අඟල් 12ක් පමණ දක්වා ඔයාලට ලකුණු කරගන්න පුළුවන්. මම අඟල් 9ක් ගත්තා. ඊට පස්සේ මේ රපල් කොටසේ පළල මම අඟල් 2ක් මේ විදිහට ලකුණු කරගන්නවා. ඉතින් මම මේ ඔයාලට පෙන්වලා දෙන හැඩය මේ විදිහට ලකුණු කරගන්න ඕනේ. ඉතින් මේ 9 ලකුණු කරගත්ත තැනට එනකොට මේ විදිහට කර්ව් හැඩයක් තමයි මම නිර්මාණය කරගත්තේ. ඔයාලා වට කපාගෙන රෙද්ද මත තියලා මේක නැම්මට තමයි නිර්මාණය කරගන්න ඕනේ. අපි දැන් මේක පැත්තකින් තියලා පිටුපස්ස කපා ගන්නවා. ඉතින් ඊට කලින් මේ විදිහට වට කපාගෙන මේක පැත්තකින් තියලා පිටුපස කොටසත් නිර්මාණය කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ රපල් කොටස පහසුවෙන් නිර්මාණය කරගන්න. දැන් අපි පිටුපස බ්ලොක් එක අරගෙන මේ විදිහට අවශ්‍ය කරන උස තීරණය කරලා වට ඇඳ ගන්න ඕනේ. මේ වට ඇඳගත්තට පස්සේ ඔයාලගේ මූලික කර පළලෙන් අඟලක් වැඩි කරගන්න, ගැඹුරුනුත් අඟලක් වැඩි කරගෙන මේ විදිහට කර හැඩය ඇඳ ගන්න. ඊට පස්සේ ෂෝල්ඩර් පොයින්ට් එකෙන් අඟල් භාගයක් මේ විදිහට අඩු කරගන්න. දැන් ඉදිරිපසට ගත්තේ අඟල් 2ම පිටුපසටත් මේ විදිහට වට ඇඳ ගන්න අඟල් 2 හිටින්නට. දැන් අපි වට කපා ගමු. දැන් මේ විදිහට කොලයක් අරගෙන ඔයාලා හදාගත්ත ඉදිරිපස පතුරුම අවශ්‍ය කරන රපල් කොටස නිර්මාණය කිරීම සඳහා වට මේ විදිහට ඇඳගෙන ඉන්න ඕන. ට්‍රේස් කරලා කර ගැඹුර මේ විදිහට
ලකුණු කරලා ඊට පස්සේ මේ කොටසටම පිටුපස කොටසත් උරහිසට ජොයින් කරගන්න ඕන తాවකාලිකව මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට සෙලෝ ටේප් එකකින් මම අලව ගන්නවා. අලවගෙන මේ විදිහට පිටුපස රපල් කොටසත් නිර්මාණය කිරීම සඳහා මේ හැඩය ට්‍රේස් කරගන්නවා. දැන් ඔයාලා මේ ඇඳගත්ත මේ හැඩය වට මේ විදිහට ඇඳගෙන ඇවිල්ලා පස්සේ අපි මේක ස්ලෑෂ් කරලා වෙනත් කොලයක තියලා ඈත් කරමින් අලව ගන්නවා. ඉතින් ඔයාලට මේ විදිහට අඟලෙන් අඟල වගේ ඉරි ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක වෙන් නොවනසේ පහළ සිට ඉහළට කපාගෙන ඇවිල්ලා අලව ගන්න ඕනේ කර්ව් හැඩයක් ඇති වෙන විදිහට. ඉතින් මේ විදිහට මම මේක 1 2 3 වගේ අංක දාගන්නවා. ඉතින් ඔයාලට ABCD උනත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මේ විදිහට වෙන් නොවනසේ මේ විදිහට කපා ගන්නවා. කපාගෙන වෙනත් කොලයක් මත මේක අලව ගන්නවා. ඉතින් මේ විදිහට අලව ගත්ත මේ හැඩය වගේ දෙගුණයක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒ කියන්නේ කොටස් දෙකක් අපිට අවශ්‍ය වෙනවා. මේ රපල් හැඩය බ්ලවුස් එක නිර්මාණය කිරීම සඳහා මම මේ විදිහට පළු දෙකම එකපාර කපා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට ජොයින් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මේක ඩබල් දාලත් කරගන්න ඕන නම් මේ වගේ කොටස් 4ක් කපා ගන්න ඕනේ. ඉතින් මම මෙතනදී දෙකක් කපාගෙන තියෙනවා. ඔයාලට මේක ලයිනින් විදිහට දාගන්නත් ඕනේ නම් ඔයාලා මේ වගේ කොටස් 4ක් කපා ගන්න ඕනේ. දැන් ඔයාලට පේනවනේ මේ බ්ලවුස් එකේ කොහොමද මේක අල්ලලා තියෙන්නේ කියලා. පහළ මේ විදිහට මුලින්ම ඔයාලා ඇඳුමට අල්ලන්නේ නැති කොටස ජොයින් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට මේ විදිහට කරවටේ අල්ලගෙන කරවරට වෙනම පේසිමක් කපලා යටින් මහ ගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා මේ කරවටට ඇල්ලෙන්නේ නැති කොටස මහ ගන්න ඕනේ. මම මෙතන ස්ටේපල් ගහ ගන්නවා. නැත්නම් සෙලෝ ටේප් වලින් අලව ගන්නවා. දැන් මේ විදිහට ඔයාලා උරේස් දෙක මහගෙන කරවටේ මේක අල්ලගෙන ඇවිල්ලා අර අපි කලින් මේ අපිට අනවශ්‍ය කොටස තියෙනවනේ. ඒ කියන්නේ කරට අල්ලන්නේ නැති කොටස. එන්නේ ඒ කොටස නිදහසේ තියන්න පුළුවන්. පහලට වැක්කිරෙන. ඉතින් කොලේ කරනකොට මේ වගේ ස්ට්‍රිප් විදිහට, ඒ කියන්නේ ඝනකම් විදිහට ඔයාලට පේනවා. පාලනය කරන්න අමාරුයි. හැබැයි රෙද්දේ ඔයාලා මේක කපලා මහ ගන්නකොට ලස්සනට පහලට වැක්කිරෙන්න මේක හිටිනවා. ඉතින් මං හිතනවා ඔයාලත් මේක මහල හැඩ බලයි කියලා. ඇත්තටම ඉතාම පහසුවෙන් ඔයාලට මේක කරගන්න පුළුවන් ලස්සන බ්ලවුස් එකක්. ඉතින් අමතක කරන්න එපා ඉදිරිපසයි පිටුපසයි නැම්මට කපා ගන්න ඕනේ බ්ලවුස් එකේ කඳ කොටස. ඊට පස්සේ ඔයාලා මේ විදිහට කරට අල්ලන රපල් කොටස අතෑරලා
ඉතිරි කොටස මේ විදිහට මූට්ටුවක් දාගෙන වෙන්න උන ඕවලොක් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඒක නිදහසේ එහෙම තියන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් ඒක කර දිගේ කරට පේසින් මල්ලලා ඒ කොටස අල්ලගත්තට පස්සේ මැදින් ඔයාලට මැස්මක් මහගෙන ඉන්නත් පුළුවන්. දැන් අපි බලමු කොහොමද අත් කොටස නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ පතුරුමෙන් ලබාගත් අත් කටට සමානව මූලික පතුරුමක් නිර්මාණය කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ අත පහසුවෙන් නිර්මාණය කරගන්න. ඉතින් බෙල්ල අතක් තමයි මෙතන යොදාගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට මම අත වට මුලින්ම ඇඳගෙන ඊට පස්සේ ඔයාලට අවශ්‍ය කරන අත දිග තීරණය කරලා බෙල් කොටසට අවශ්‍ය කරන කොටසත් මේ අතට අවශ්‍ය කරන උසින් කපලා ඉවත් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට සම්පූර්ණ අතේ දිග අඟල් 14ක් අරගෙන අඟල් 10ක් ඉහළට හිටින්නට මම කපලා අයින් කෙරුවා. ඊට පස්සේ මේ අඟල් 4 ඔයාලට පේන විදිහට මම මේක ස්ලෑෂ් කරලා වෙනත් කොලයක් මත තියලා යන්තමට ඈඩ් කරමින් තමයි මේක අලව ගන්නෙ. ඉතින් ගොඩාක් ඔයාලට ප්ලේයර් කට්ටිය ඕන නම් ඔයාලට මේකට ගොඩාක් ප්ලේයර් හැඩය දෙන්න පුළුවන්. හැබැයි මෙතනදී යන්තම් ප්ලේයර් හැඩයක් තමයි මේ බෙල් අතර දීලා තියෙන්නේ. ඒ නිසා මම මේක ගොඩාක් ඈඩ් කරගත්තේ නැහැ. ඉතින් මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එකකින් ලබා ගන්න ඇති කියලා. ඉතින් අමතක කරන්න එපා මගේ වීඩියෝත් ඔයාලගේ යාළුවෝ සමග ෂෙයා කරන්න. ඒ වගේම ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා අදහස්ත් කමෙන්ට් බොක්ස් එකේ දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට ලස්සනට අපි අපේ බ්ලවුස් එක නිර්මාණය කරගෙන තියෙනවා. හමුවෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.